වෙන ක්ලාස් ප්‍රොමෝට් කරනවා ඇත්තටම කිව්වොත් සෝෂල් මීඩියා හරහා. හැබැයි එතනට ගියොත් එච්චර දෙයක් අපිට වෙන්නේ නැහැ. හැබැයි සෝෂල් මීඩියා පැත්තේ ඒක 100ක් ප්‍රොමෝට් කරලා තියෙනවා. හැබැයි ක්ලාස් එක ඇතුලේ ඒක වෙන්නේ නැහැ. හොයාගෙන හොයාගෙන යද්දී මික්ස් මාස්ටර් කියන බ්‍රෑන්ඩ් එක මට හම්බුණා. ඒක හොඳයි කියලා මට සෙට් වුණා. ඇවිල්ලා මේ ගේම කොහොම හරි ගොඩ දාගන්න ඕනේ කියලා. Facebook එක සර්ච් කරද්දී තව වැටුණා රේල් තුනක්ම. එතන පිරිස වැඩි. ඒ හින්දා මෙතන අර කට්ටිය අඩුයි, තනි තනියෙන් ට්‍රේනින් කරන්න. එතන වුණේ කට්ටියටම එක්කෙනෙක් විතරක් ඉස්සරහට ආවා. ඒ කෙනාට විතරයි කරන්නේ. අර එතන එතකොට ප්‍රැක්ටිස් එකක් නැති නිසා ඊට වැඩිය ලොකු දෙයක් මෙතනින් ගන්න පුළුවන් නිසා තමයි එතන. තව එක් ක්ලබ් එකට මං ගියා දිවයින ක්ලාස් එකේ. ඒක හරි ගිහින් තමයි මම ඉතින් ඉතින් තමයි මේකට ආවේ. ඇත්තටම මේක හොඳයි. මම මේකේ වීඩියෝ බැලුවා. ප්‍රැක්ටිස් එක තමයි හොඳටම කරනවා.